උපන් සිත ප්‍රභාෂර බව. මෙන්න මේක දන්නේ නැත්නම් තවත් එක්තරා ලොකු ගැටලුකාරී ස්වභාවයක් ආරේ දහන් වඩන ගියාමද මේක වැඩෙන්නේම නැහැ. මෙන්න මේ කාරණේ දන්නේ නැත්නම්. මොකද මේ කාරණා දැන නැත්නම් අසෘතවා පුතග්ජනේ. අංගුත්තර නිකායේ ප්‍රභාෂර වර්ගයේ 21 වෙනි පිටුවේ මහණනි මේ සිත ප්‍රභාෂරය. මේ බවාංග කියන කතන්නේ වරහන් ඇතුලේ තියෙන. ඒ කියන්නේ පරිවර්තක දාපු ඒවා. මහණනි මේ සිත ප්‍රභාෂරය ඒද වනාහි ආගන්තුක උපක්ලේශයන්ගේ කිලිටි වූයේය. සුත රහිත පෘථග්ජන තෙමේ එය තත්තු පරිදි නොදනි. එහෙයින් අසෘතව පෘථග්ජනයාට චිත්ත භාවනාවක් නැතේ කියමි. මෙන්න බුද්ධ සාසනේ භාවනා මොන භාවනාවද? හුලම් භාවනාව නෙවෙයිනේ, චිත්ත භාවනාව. හිත රාග දේශම වගේ පිරිසුදු කරන භාවනාව තමයි බුද්ධ සාසනේ තියෙන්නේ. ඉතින් මහණි මේ සිත ප්‍රභාෂරය. මේ කියන්නේ මොකද? ඉපදිනකොට සිත ප්‍රභාෂරය කියලා මේ කියන්නේ. පුංචි පුංචි ළමයිගේ හිත ප්‍රභාෂරය කියලා මේ කියන්නේ. හිතක් හටගන්න මොහොත මොකද්ද? හිත කියන්නේ මොකද්ද? ආරම්මන විජා ලකණං චිත්තං. වෙනස් වෙනස් අරමුණු දැනගැනීමේ හැකියාවරුණ චිත්ත කියලා. එහෙනම් ඇහැට රූපයක් ඝට්ටන වෙලා යමක් අඳුන ගන්නකොට මුලදීම මොකද්ද වෙන්නේ? ඒ රූපය අඳුන ගන්නවා. ගෙදර යනකොට මහත්තයා වැළැල්ලා පුංචි පුතා දුවලෙනවා. දැන් එන හැම පුතත් එක චන්දරාගේ මැදෙනවද? නෑ. කොහොමද මගේ පුතා කියලා හොයාගන්නේ? පොඩි එකා දිහා බලාගෙනලා පෙර මතකයන් අරගෙන අඳුන ගන්නවා මේ මගේ පුතා. රාහුල කුමාරයා කියලා තථාගතයන් වහන්සේ අඳුන ගත්තා කියලා තිබුණාද? නෑනේ. එහෙනම් මෙන්න මේ වගේ යමක් අඳුන ගන්නකොට කෙලස් තියෙනවද? එහෙනම් රූපයක් දකින පළවෙනි මොහොතේම කෙලස් හටගන්නේ නෑ. ඒක ප්‍රභාසර හිතක්. මෙන්න මේ ප්‍රභාසර හිත තමයි පසුව මොකද්ද ගන්නෙ? රාග දේශ මොහංගෙන් ආගන්තුක උපක්ලේශයන්ගෙන් කිලිටි ගන්නවා. ඒකයි මේ කියන්නේ. මේ සිත ප්‍රභාෂරය ඒද වනාහි ආගන්තුක උපක්ලේශයන් කිලිටි වූයේය. ආගන්තුක උපක්ලේශ පස්සේ කිලිටුනේ. සුතරහිත පෘථග්ජන තමේ ඒ තත්ත්ව පරිදි නොදෙනි. එහෙයින් අසෘත පුතඥාට චිත්ත භාවනාවක් නැතේ කියමි. මහණි මේ සිත ප්‍රභාෂරය ඒද වනාහි ආගන්තුක උපක්ලේශය මිදින. මේ ප්‍රභාසර හිත ආගන්තුක උපක්ලේශය මිදිලා තියෙන්නේ. එය සුතවත් ආර්ය ශ්‍රාවක තමේ තත්ත්ව පරිද්දෙන් දනි. එහෙයින් සුතවත් ආර්ය ශ්‍රාවකයාට චිත්ත භාවනාව ඇතයි කියමි. එහෙනම් බුද්ධ සාසනේ චිත්ත භාවනාව තියෙන කාටද? මේ සිත ප්‍රභාෂරය කියලා දන්න කෙනාට. කවුරු හරි කෙනෙක් උපන්සිත ප්‍රභාෂර නෙමෙයි කිලිටි වෙනවා කියලා ගත්තොත් කිලිටි හිතක් හට ගන්නවා කිව්වොත් එහෙම ඔහු කවුද එතකොට? ආසෘතව පෘථග්ජනේ. අපි දැන් හොයන්නේ බුදුහාමුදුරුවොත් සැරියුත් හාමුදුරු, මුගලන් හාමුදුරු, ආනන්ද හාමුදුරු, විශාකාව. ඇයි මේ අවේලාවේ තෙතෙබිලි නාගෙන? අහලා තියෙනවද නැද්ද? අහලා තියෙනවනේ. දැන් මේ අහනකොට විශාකාවල අඳුරගත්තේ නැද්ද? සෙල්ලම් අඳුරගෙන නේ විශාකාව තෙතෙබිලි නාලා ආපෙකත් අඳුරගෙන තියෙනවා. එහෙනම් කවුරු හරි නාලා එනකොට අඳුනගත්තොත් කෙලෙස්ද? මේ විශාක අඳුරන්නේ තථාගතයන් වහන්සේ. එහෙනම් මේ ලෝකේ යමක් දැන අඳුනගත්තර ඒවා කෙලෙස් නෙමෙයි. ඒවා ප්‍රභාසර හිත, සුද්ධ හිතින් පටන් දැන අඳුනගන්නේ. ඊට පස්සේ මොකද වෙන්නේ? අන්න රාගයෙන් බැඳෙනවා, දේශයෙන් බැඳෙනවා, මෝහයෙන් බැඳෙනවා. ඒක පස්සේ මේ සිත මේ උපක්‍රම මිදිලා තියෙන්නේ. එය සුතවත් ආර ශ්‍රාවකයා තත්ත්වෝපය දනි. එහෙන් සුතවත් ආර ශ්‍රාවකයාට චිත්ත භාවනාව ඇතේ කියමි. රූපයක් දැකදී ශබ්දයක් ඇහෙදී මේ පංච ඉන්ද්‍රිය වැඩ කරනකොට ආරම්මණය ගැටෙනවත් එක්කම එන පළවෙනි හිතේ කෙලෙස් නැහැ. තම් පළවෙනි හිතේ කෙලෙස් තියෙනවා කියලා ගත්තොත් අසුතව පෘථග්ජනේ. තේරෙනවානේ? එහෙනම් මෙන්න මේ හටගන්න හිත රාග දේශ මොහයන්ට යන්න නොදී නතර කරගන්නව නම් අන්න ඒකට කියනවා චිත්ත භාවනා. පිරිසිදු චිත්තය පිරිසිදු සුදු ලෙස අපිරිසිදු වෙන දෙන්න තු නතර කරගන්න එකට කියනවා චිත්ත භාවනා. මෙන්න මේක තමයි චුල්ලපන්තක මහරහතන් වහන්සේට ගොමස් කඩයක් දෙන්නේ නැතුව තථාගතයන් වහන්සේ දුන්නේ මොකද්ද? සුදු රෙදි කඩක්. සුදු රෙදි කඩ උපමා කරේ මොකටද? ප්‍රභාසර හිතට. ප්‍රභාසර සුද හිතක් තියනවා. උඹලා මේක ඩොට් තුන මොකද්ද? රාග දේශ මොහ. රාග දේශ මොහයෙන් අතපත ගන්න කියලා මොකද උනේ? කිල්ටි කර ගන්නවා. රජස් හරිම රජස් හරිම දූවිලි නේ මේ කිව්වේ. රජස් යන රාග දේශ මොහ නමකි. එහෙනම් ප්‍රභා උපන්සිත සෑම මොහොත ප්‍රභාෂරයි. ඊට පස්සේ තමයි කිලිටි හදගන්නේ. මෙන්න මේ උපන්සිත ප්‍රභාෂරයක ප්‍රභාසරව තියාගන්න එකට කියන බුද්ධ සාධනේ භාවනාව. ඒක තවත් විග්‍රහ කරලා තිනවා අංගුත්තරනිකායේ ප්‍රභාසර වර්ගයේ 21 වෙනි පිටුවේ. කවුරුත් එකට කියවගනිමු. මහණ යම් ධර්මකෙනේ අකුසල වෙද්ද, අකුසලේ භජනේ අකුසල පාක්ෂේ වැටෙද්ද, ඒ හැම ධර්මයෝ
සිත පෙරට කර ඇත. සිත ඒ ධර්මයට පළම උපදිනිය ඒ හා එක්කටවා අකුස ධර්මය උපදී. හිත මුලින් පහල්ලා අකුස ධර්මය ඒකත් එකම පස්සේ පහළ වෙන්නේ. මහණ යම්කේ ධර්ම කෙනෙක් කුසල වෙද්ද, කුසල භජනයේ කුසල පාක්ෂයේ වැටෙද්ද, ඒ සියලු ධර්මයෝ සිත පෙරට කර ඇත. සිත ඒ ධර්මයට පළම උපදිනිය ඒ හා එක්කටම කුසල ධර්මය උපදිනිය. මේ කුසල් අකුසල් දෙක පවපින් පැත්ත දෙපැත්තම සිත ආරම්භ වෙලා ප්‍රභාෂරව පස්සේ හට ගන්න. තේරෙනවනේ? එහෙනම් මේ අපේ හිත ප්‍රභාෂරව හට ගන්න සුද්ධ හිතේ චිත්තේ තමයි අපි කිල්ටි කරලා අම තියෙනවා. ප්‍රභාෂර හිතේ රහත්ඵල චිත්තේ තියෙනවා. අපි මොකද ගන්න? මේක කා ගන්නවා, කිල්ටි කර ගන්නවා. අමුතුමේ රහතන් වහන්සේ නමක් හදනවනේ මොකද කරන්නේ? මේක කිල්ටි කර නැතු හිටියොත් එහෙම නිරන්තරයෙන් මෙදීක තියෙන්නේ රහතන් වහන්සේ. ඒතර මේ බුද්ධ සාධනේ භාවනාවේදී වෙන්න ඕන මොකද්ද? අර ප්‍රභාසර චිත්තය ප්‍රභාසර රැක ගන්න එකට කියනවා නිවන් දකින්නවා. ඔච්චරයි තියෙන්නේ.